අයිබෝන් හැමෝටම ඔයා මේ අදත් එකතු වෙලා ඉන්නේ Geethology කියන අලුත් වීඩියෝ එකක් එක්ක. අද මම වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයාලට ඔයාගේ YouTube channel එකටත් views වැඩි වෙන විදිහට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා ඉන්න. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයා YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න මුලින්ම open කරගන්න ඕනේ Google Chrome web browser එක. ඒකල ඔයා YouTube එකේ website එකට යන්න. දැන් ඔයාලට මෙතනින් ඔයාගේ email address එකේ logo එක පෙන්නනවා. ඒකට click කරලා මෙතනින් YouTube studio යන්න. දැන් ඔයා open කරන්නේ මෙතනින් dashboard එක. දැන් ඔයා මෙතනින් content එකට යන්න ඕනේ. දැන් ඔයා මෙතනින් create කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා මෙතනින් upload videos එකට යන්න. දැන් මෙතනින් select file ගිහිල්ලා ඔයාගේ video එක select කරගන්න පුළුවන්. මම මේ විදිහට location එක තෝරගෙන මගේ video එක select කරලා open දෙනවා. දැන් ඔයා මෙතනින් වීඩියෝ එකේ ටයිටල් එක දෙන්න ඕනේ. හරි මම මේ විදිහට මගේ වීඩියෝ එකට ටයිටල් එක දුන්නා. ඔයා ටයිටල් එක දෙනකොට පොඩ්ඩක් හිතලා බලලා දෙන්න ඕනේ. ගොඩක් කට්ටිය සර්ච් කරයි වගේ තියෙනවා. ඉතින් ඔයාගේ වීඩියෝ එක ටයිටල් එක සර්ච් කරාම YouTube එකේ ඔයාගේ වීඩියෝ එක එනවා. ඉතින් ඔයා මේ description එකට දෙන්න ඕනේ ඔයාගේ වීඩියෝ එක ගැන විස්තර කිරීමක් හෝ නැත්නම් ඔයාලට මෙතන link වගේ දේවල් දාන්න පුළුවන්. හරි මම දැන් මගේ YouTube channel එකේ link එකක් මෙතන දාගත්තා. ඉතින් ඔයා මෙතනින් thumbnail කියන එකට ගිහිල්ලා ඔයාගේ thumbnail එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඔයාගේ YouTube වීඩියෝ එක ඔයාගේ උඩින්ම පෙන්නන්නේ thumbnail එකෙන් තමයි. මම thumbnail හදන විදිය ගැන වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා මගේ YouTube channel එක subscribe කරලා තිබ්බනම් ඒ වීඩියෝ එකත් ඔයාලට ළඟටම එන්න පුළුවන්. දැන් ඔයා මේ විදිහට ඔයාගේ thumbnail එක select කරලා open දෙන්න. දැන් මගේ thumbnail එක upload වෙලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් playlist එකක් හදා ගන්න ඕන. මෙතනින් playlist එක හදා ගන්න. මම playlist එකක් හදන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. දැන් ඔයාලට මෙතනින් පුළුවන් ඔයා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ kids ලා වෙනුවෙන් නම් මෙතනින් yes it made for kids කියන එකට දෙන්න. ඔයා kids ලා වෙනුවෙන් නෙවෙයි නම් no it made for kids කියන එකට දෙන්න. මෙතනින් ඔයාලට පුළුවන් age restrict වල ඔයා මේක අප්ලෝඩ් කරන්නේ වයස 18ට වැඩි අයට විතර බලන්න නම් මෙතනින් පළවෙනි එකට දෙන්න. ඔයා හැමෝටම බලන්න පුළුවන් විදිහට අප්ලෝඩ් කරනවා නම් මෙතන මේ දෙවෙනි එකට දීලා තියන්න. දැන් ඔයා more option කියන එකට යන්න. දැන් මෙතනින් ඔයා වීඩියෝ එකට tags දාන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතනින් වීඩියෝ එකට tags දාගන්න පුළුවන්. අපි මේ tags වලින් කරන්නේ ඔයාගේ වීඩියෝ එක search වෙන්නේ මේ tags වලින්. මම දැන් intro එකක් අප්ලෝඩ් කරන්නේ. එහෙනම් ඒකට ගැලපෙන විදිහට tags දාගන්නවා. ඔයා මේ විදිහට tag එකක් දාන සැරේට කොමාව ගන්න ඕනේ. එතකොට තමයි ඒක tag එකක් විදිහට. දැන් ඔයාලට පුළුවන් මෙතන වීඩියෝ language එක දෙන්න. ඉතින් ඔයාලට කැමති language එකක් දෙන්න. මම නම් දීලා තියෙන්නේ English United States කියන එක. දැන් ඔයා මේ විදිහට පහළට ගියාම බලා ගන්න පුළුවන් මෙතෙන් categories කියලා එකක්. ඉතින් ඔයා දෙන්න වීඩියෝ එකට සම්බන්ධ categories එක. මම intro එකක් අප්ලෝඩ් කරන නිසා ඒකට ගැලපෙන tag එකක් විදිහට තියෙන මෙතන film and animation කියන එක. ඒක මම categories එකක් විදිහට දෙනවා. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න නම් මෙතනින් finish processing වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන next කරගන්න. දැන් ඔයාලට පුළුවන් මෙතනින් වීඩියෝ එකට card එක add කරගන්න. ඔයාලට වීඩියෝ එකේ card එක add කරගන්න ඕන තැන මේ විදිහට select කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් ඔයා වීඩියෝ එකට add කරන්න ඕනේ ඔයාගේ YouTube channel එකද එහෙම නැත්නම් වීඩියෝ එක link එකක්ද කියලා දැනගන්න. මම මෙතනින් මගේ channel එකේ link එක add කරගන්නවා. හරි මේ විදිහට මගේ channel එක search කරගෙන මෙතනින් share කරනවා. දැන් ඔයා මෙතනින් card කියන එකට ගිහිල්ලා videos කියන එකට යන්න. දැන් මෙතනින් ඔයාගේ වීඩියෝ ටික ඔක්කොම පෙන්නනවා. මේ විදිහට මම මේක select කරලා card එක විදිහට add කරගන්නවා. දැන් වීඩියෝ එක play වෙනකොට මෙතනින් බලන කෙනාට මෙතෙන් කාඩ් එක විදිහට link එකක් පෙන්නනවා. ඒකට click කරාම ඔයාගේ ඊළඟ වීඩියෝ එකටත් යන්න පුළුවන්. හරි දැන් ඔයා මෙතනින් save කරගන්න. දැන් ඔයාලට මෙතනින් next කරගන්න පුළුවන්. ඔයා මෙතනින් වීඩියෝ එකට public කියන එකට දෙන්න. දැන් publish කරගන්න. දැන් මේ විදිහට ඒක close කරන්න. හරි මම දැන් වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඉවරයි. ඔයා මේකේ මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ දේ ඔයාගේ යාළුවන්ටත් දැනගන්න ඕනේ නම් මේක අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම වීඩියෝ එක like comment කරන්න.